ආයුබෝවන් සුබ දවසක්. TechGarage YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ දවස්වල වැඩියෙන් කතා බහ වෙන මාතෘකාවක් තමයි AI කියලා කියන්නේ. ඉතින් මේ AI tools පාවිච්චි කරලා අපිට පුළුවන් අපේ දිනදා ජීවිතේ අපි කරන හැම වැඩක්ම ඉක්මනට ඒ වගේම ලේසියෙන් කරගන්න. ඉතින් මේ AI tools පාවිච්චි කරලා අපිට YouTube එකට content එකක් ඒ වගේම අපිට මොකක් හරි වීඩියෝ එකක් create කරගන්න පුළුවන් විදිහක් තමයි අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න හදන්නේ. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා subscribe button එක ඔබාගෙන අපි යමු වීඩියෝ එකට. ඉතින් අපිට අවශ්‍ය වෙන වීඩියෝ එක හදාගන්න අපිට මුලින්ම character එකක් හදාගන්න වෙනවා. ඉතින් අපේ වීඩියෝ එකට අවශ්‍ය වෙන character එක අපිට පුළුවන් Midjourney කියන platform එක use කරලා හදාගන්න. ඉතින් Midjourney කියන platform එකෙන් කොහොමද photo එකක් generate කරගන්නේ කියන එක මම හිතනවා මේ වෙන විට හැමෝම නොදන්න දෙයක් නෙමෙයි. ඉතින් ඔයාලට පුළුවන් මොකක් හරි prompt එකක් නැත්නම් මොනවා හරි input එකක් දීලා ඔයාලට ගැළපෙන image එකක් නැත්නම් character එකක් මේ Midjourney application එක හරහා generate කරගන්න. ඉතින් Midjourney වගේම වෙන platform පාවිච්චි කරලාත් අපිට පුළුවන් මේ විදිහට image generate කරගන්න. ඉතින් ඔයාලට Google එකේ search කරන්න පුළුවන් AI image generator කියලා. ඉතින් මේ වගේ එන result වලින් කැමති එකක් ඔයාලට පුළුවන් ඔයාගේ image එක generate කරගන්න නැත්නම් ඔයාගේ character එක generate කරගන්න use කරන්න. ඉතින් මම දැනට මේ වෙනකොට character එකක් හදාගෙන තියෙනවා. ඉතින් මේ character එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේ character එක නැත්නම් මේ image එකට තමයි මම අද වීඩියෝ එකක් හදන්න හදන්නේ. ඉතින් අපේ වීඩියෝ එක හදන්න කලින් මම ඔයාලට මුලින්ම කරන්නේ ඒ වීඩියෝ එකට අවශ්‍ය voice in නැත්නම් වීඩියෝ එකේ audio එක හදාගන්න කොහොමද කියන එක. ඉතින් ඔයාලා දැන්ටම දන්න දෙයක් තමයි ChatGPT කියලා කියන්නේ. ඉතින් ChatGPT එකට අපිට පුළුවන් මොකක් හරි command එකක් දීලා නැත්නම් මොන හරි information ටිකක් දුන්නාට පස්සේ ඒකට ගැලපෙන text output එකක් ගන්න. ඉතින් මම මේ විදිහට text output එකක් ගත්තා YouTube කියන platform එක ගැන පොඩි අදහසක්. ඉතින් මේ script එක නැත්නම් මේ content එක තමයි මම copy කරලා ඒකෙන් voice එකක් generate කරගන්න හදන්නේ. ඉතින් voice එක generate කරගන්න මම ගන්න platform එක තමයි 11labs.io කියන website එක. ඉතින් මේකත් AI voice tool එකක්. ඉතින් මේකෙන් පුළුවන් text to speech නැත්නම් අපි දෙන text එකට අදාළ voice එකක් generate කරගන්න. ඉතින් මම මේ විදිහට මගේ content එක paste කරලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මට මෙතනින් පුළුවන් අදාළ voice එක තෝරන්න. voice එක තෝරගත්තට පස්සේ අපිට පුළුවන් මෙතනින් ඒක play කරලා බලන්න. ඉතින් ඒ වගේ මේ play කරපු audio එක මෙතනින් download කරගන්නත් පුළුවන්. ඉතින් ඒ විදිහට download කරගෙන මම ඊට පස්සේ යනවා DID කියන website එකට. ඉතින් DID කියන website එකෙන් තමයි අපි මේ වීඩියෝ එක create කරගන්න හදන්නේ. ඉතින් මම මුලින්ම create video කියන එකට යනවා. create video එකට ගිහින් අපිට පුළුවන් මෙතනින් අපේ character එක select කරන්න. ඉතින් මම කලින් insert කරපු character එක නැත්නම් මම ඔයාලට කලින් පෙන්නපු photo එක තමයි මෙතන තියෙන්නේ. ඉතින් මම මේ photo එක නැතුව මම මෙතනින් තියෙන character එකක් දැනට ඔයාලට try කරලා පෙන්නන්නම්. මේ විදිහට අපිට අවශ්‍ය character එක select කරගත්තට පස්සේ මෙතන audio කියන එකට ගිහින් මම හදාගත්ත audio file එක import කරගන්නවා. ඉතින් මේ audio file එක මේ විදිහට load වෙලා පොඩි preview එකක් තියෙනවා. අපිට කැමති නම් මේක play කරලා බලන්න පුළුවන් audio file එක හරියද කියලා. ඉතින් මේ විදිහට audio file එක upload කරගත්තට පස්සේ මම මෙතනින් generate video කියන එක click කරනවා. ඉතින් ඊට පස්සේ අපිට පොඩි preview එකක් දෙනවා අපේ character එකේ. ඊට පස්සේ මේක generate කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේක පොඩි තප්පර ගානකින් අපිට ඉක්මනටම වීඩියෝ එක ක්‍රියේට් කරලා දෙනවා. ඉතින් ඔයාලට පේනත් මේ වම් පැත්තේ යට ක්‍රෙඩිට්ස් ගානක් අපිට තියෙනවා. ඉතින් අපි වීඩියෝ එකක් හදද්දි සාමාන්‍යයෙන් ක්‍රෙඩිට් දෙයක් වගේ එයාලා ගන්නවා. ඉතින් ඒ ක්‍රෙඩිට් ගාන අඩු වුණාට පස්සේ අපිට පේමන්ට් එකක් කරලා තමයි මේ platform එක දිගටම පාවිච්චි ගන්න වෙන්නේ. ඉතින් මම මේ වීඩියෝ ප්ලේ කරලා පෙන්නන්නම් ඔයාලට කොහොමද තියෙන්නේ කියලා. YouTube is a video sharing website that was founded in 2005. It allows users to upload, share, and view videos on a variety of topics, including music, education, entertainment, and more. YouTube has become one of the most popular websites on the internet, with over 2 billion active users every month. It has also become an important. ඉතින් මේ විදිහට අපිට වීඩියෝ එක generate කරගන්න පුළුවන්. මේ වීඩියෝ එක මෙතන download කරගන්නත් පුළුවන්. ඒ හැම feature එකක්ම මෙතනින් දීලා තියෙනවා. ඉතින් ඔය විදිහට පුළුවන් අපේ script එක ChatGPT use කරලා ලියා ගන්න. ඊට පස්සේ වීඩියෝ එකට අදාළ character එක පුළුවන් Midjourney හරි මොකක් හරි text to image generator online tool එකක් නැත්නම් AI tool එකක් පාවිච්චි කරලා generate කරගන්න. ඊට පස්සේ audio එක සහ photo එක කියන දෙකම පාවිච්චි කරලා අපිට මේ DID එකෙන් පුළුවන් වීඩියෝ එකක් create කරගන්න. ඉතින් ওই විදිහට අපිට මොකක් හරි වීඩියෝ content එකක් හදාගන්න පුළුවන් මේ online tools කිහිපය පාවිච්චි කරලා. ඊට අමතරව ඔයා YouTube වීඩියෝ කරන කෙනෙක් නම්
ඔයාගේ YouTube වීඩියෝස් හදන්නත් මේ platform ටික පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් try කරලා බලන්න මේවෙන් කොහොමද වැඩ කරන්නේ කියලා වාට මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න අපි කියලා දෙනවා කොහොමද මේ දේවල් කරන්න කියලා. ඉතින් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. Some kind